බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉති පි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරථි. සාදු සාදු. නමෝ නමෝ සිටු මැදුරට බුද්ධ රත්නයටද ගමන් ගන්නේ. ලෝතුරු අමා මෑණියන්ගෙන්ද බුද්ධ රත්නයට වදින වදින බුදු රැස් මාලාවට ගෞතම සම්බුද්ධ ශාසනයේ වැඳ පුදන දළදා ජයශ්‍රී මහා හාමුදුරුවනේ, ඔබ වහන්සේලාට දන්ත ධාතුද බුදු රැසේ බැබලෙන්නේ නම් හිර සඳ මඬලේ බැබලෙන්නේ නම් බුද්ධ ධම්ම සංඝ රත්නයෙන් ජයශ්‍රී මහා හාමුදුරුවනේ, ඔබ වහන්සේට වදින වදින බුදු රැස් මාලාවටද ගෞතම සම්බුද්ධ ශාසනයට වැන්දේ නම් සියලු රෝග බුදු රැසේ බැබලී ගුරු මව්පියන්ටද ඥාතීන්ටද නැසී ගියා වූ ඉන්න ඉන්න තැන්වල බුද්ධ ධම්ම සංඝ රත්නේ පිහිට ගත්තා වූ අලුත් නුවර දැඩි මොණ්ඩ නාමෙන් ගුණ වඩන බුදුරුවේ ගමන් කොට බුද්ධ රත්නයට වදින සත්පත්තිනි මෑණියනි, ඔබ වහන්සේ නම ගොමුවට වැඳ පුදාගෙන කිරි අම්මා හත් දෙනෙක් බැල්ම හෙළන මාගේ ගෞතම සම්බුද්ධ ශාසනයට වදින්නේ දැකුම් සුරතට වැන්දේ ඉරුගල් වණ්ඩාර ඉරු සඳේ බැබලෙන්නේ. සාදු සාදු. බුද්ධං සරණ ගුණ වඩනා බුදුරුවන අග්‍ර කොටස පූජා කොට බුදු සසුන ගමන් කරන බුදුරුවනේ වැඳ සිටිම සිව් මැදුරට වඳින ගුරු මව් පියෝ වැඳුම දස දෙසු පුරාගෙන දස මරු බිඳ හැර පින් කෙත් වඩන්ට රුවට එළන මල් යහනේ දරු රකිනා පින් වඩන්ට දැකුම් සුරත වැඳ මගේ ගෞතම මුනිවර වැඳ පුදන්ට සතර බුදුරුවනේ නින්ද ගම් ආරක්ෂා කරන්ට සියලු රෝග දුරු බුදු ගුණ වැඳගාතේ ලෙඩ දුක් අපල වසඟත බුදු රැස් බැබලෙනේ. දැකුම් සුරත වැඳ ගිනි දැල් නිම කොට වැඳේ. සත්පත්තිනි මගේ බුදු ගුණ යහපත් වෙන්නේ. දැකුම් සුරත වැඳ පහතිනි නව ගමුවට වැන්දේ. කිරි අම්මා සන්දෙනාගේ බැල්ම කොතන වැන්දේ? දුටු නොදුටු ද පඳුරු ද කාසිද ගම කොට වැන්දේ. සත්පත්තිනි නව ගමුවේ සත්බුදුරුව වඳිනේ. අවසර අවසර අවසර. සත්‍ය දේවනා කටයුතු නාම බුද්ධ ධම්ම සංඝ කටයුතු. දොර සුරතට තබාගෙන වැන්දේ ගනේ සිව් මැදුරට වැන්දේ ගෞතම මුනිඳු බුදු රැස් බැබලෙන්නේ. ඉරු සඳේ බැබලෙන්නේ බුද්ධ රත්නට ගණේශ්වරන් දැන් මම වැන්දේ. දුටු නොදුටු දරු රකින පින්කෙත් වඩන්නේ භාරහාරද නිදහස් කොට වඳින්නේ.. ගේ දොර රැකුම් අවසර මට දුන්නේ ගේ දොර රකින පින්කෙත් බුදු ගුණ කීවේ. දුටු නොදුටු පඳුරු සුරතට තැබුවේ ගණේශ්වරන් නින්ද ගම් කොටු ගමන් ආරක්ෂා කර දෙන්නේ. දුටු නොදුටු පඳුරු සුරතට වැන්දේ නම් සන්ධි සතර කොනේ ගමන් කොට වදින වාගේ ගණේශ්වරන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේටද ගමන් ආලෝක ව්‍යාපත් වෙලා තියෙනවා නම් ලෙඩ දුක් අපල වසංගතද දුරු කරගෙන කරන කියන ගොවිතැන්පත් වලටද ඔබ වහන්සේගේ පිහිට වරන් දීලා සිතු පැතු ගුණ වඩා ගන්නට අවසර දුන් මාගේ ගණේශ්වරන් ඒ නින්ද ගම් කොටු මේ නින්ද ගම් කොටු ආරක්ෂා කර ගන්නට සත්‍යයක් කරුණක් යහපතට වැඳ පුදාගෙන ඇස් වහා කටවහා දෝෂ යන්ත්‍ර ත්‍රාණ වින බන්ධන පිටවහල් කර ගන්නා වූ මාගේ ගෞතම සම්බුද්ධ ශාසනයට වඳින වඳින බුදු රැස් මාලාවට දන්ත ධාතු බුදු රැසේ ජය සිටි මහා හාමුදුරුවනේ ඔබ වහන්සේලා මේ නින්ද ගම් කොටු ආරක්ෂා කර ගන්නා සත්‍යයට වැඳ පුදන්නා සත්‍යයටත් දේවතා බණ්ඩ අලුත් නුවර දැඩි මුණ්ඩ සූනියන් මාගේ දෙවි දේවතාවුන් වහන්සේලාට මේ පින්කෙත් බුදු සසුනෙන් බැබලී බැබලී ගමන් කොට වඳින වඳින පිටු ගල් බණ්ඩාර දේවතාවුන් වහන්සේ සමහා කොට වඳින වඳින ඒ පින්කෙත් බුදු සසුනේ බැබලේවා බැබලේවා. සාදු සාදු සාදු. කොටු මාලාවට ගමන් කර වඳිනේ. කඩවර නම් දැකුමෙන් තුමාසල අවනඩු තෝරානේ. දැකුමට අවසර කඩවර නාමෙන් ගොටු මාලා දෙන්නේ. අලුකාඹිලි කොටුවට ගමන් කරනේ අවනඩු කොතනද සුම්මන්දලේ බලනේ. කළු කාඹිලි කොටුවට බැස ගන්නේ බාර නිදක් කර කම්බිලි යන්නේ. සත දේව කාලී අම්මා මෙමට වරනේ තොන් කාලි ගොටු වට බැස පානේ දැකුම් ගෙනෙන සුරතට කාලිනේ කනතු ගානේ ගා මං කර බලනේ හිත දේවය අවනඩු තෝරන්ට කාලි හතේ. ගේමයි. වාඩි වෙන්න මේවා තියෙනවද? හ්ම්. වාඩි වෙන්න. වාඩි වෙන්න මොකක්ද? ඔව්. අර ෆොටෝ දෙක තුන තියෙනවා මම ඒකේ වාඩි වෙන්න. බෑ.